අයිබෝවන් පුතේ, බස්නාහිර පළාත් ශිෂ්‍යත්ව වැඩසටහනක් පිළිබඳව තමයි දැනුවත් කරන්නේ. ඉතින් මේ පාර සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දුන්න ඔයාට වැදගත් වැඩසටහනක්. ඉතින් බස්නාහිර පළාත් ශිෂ්‍යත්ව වැඩසටහන යටතේ පුතාලට වැදගත් අවස්ථා රාශියක් මේක හරහා උදා වෙලා තියෙනවා. ඉතින් මෙතන ඉංග්‍රීසි කතා පුහුණු පාඨමාලා වගේම පුතාලට පරිගණක තොරතුරු තාක්ෂණය, මානව සම්පත් කළමනාකරණය, ජපන්, කොරියන්, දෙමළ භාෂා මේ වගේ වැඩසටහන් මාලාවක් ශිෂ්‍යත්ව වැඩසටහන යටතේ පුතාලට ක්‍රියාත්මක වෙනවා. ඉතින් මේ ඕනම පාඨමාලාවක් හදාරන්න පුතාලට මේ හරහා අවස්ථාව ලැබෙනවා. ඉතින් තිරයේ පුතාලට නම්බරයක් දිස් වෙනවා. මේ නම්බරයට WhatsApp පණිවිඩයක් යොමු කරලා තොරතුරු ලබා ගන්න පුළුවන්. ඉතින් ප්‍රධාන පාසල් එක්ක තමයි මේ වැඩසටහන ක්‍රියාත්මක වෙන්නේ. උදාහරණයකට හොරණ තක්ෂිලා විද්‍යාලය, කළුතර බාලිකාව. ඉතින් මෙන්න මේ වගේ ප්‍රධාන පාසල් එක්ක යන වැඩසටහනක්. ඉතින් විශේෂ අවස්ථාවක්. ඉතින් මග හැර ගන්න නැතිව බස්නාහිර පළාත් ශිෂ්‍යත්ව වැඩසටහන යටතේ ක්‍රියාත්මක වෙන මේ වැඩසටහනේ අවස්ථාව පුතාලා මග නොහැර අත් නොහර නොමිලේ ලැබෙන අවස්ථාව උදා කරගන්න කියලා මතක් කරනවා.